මම හොඳටම දන්නවා ඔය දුවලාට පුරුදු කරලා තියෙන්නෙම බුම්මන් ඉන්න. ඇයි? මොන්ටිසෝරි ඉඳන් හම්බෙච්ච ටීචර්ලා බුම්මන් ඉඳලා තියෙන බහුතරේ. ඔයාගේ හිතේ ටීචර් කෙනෙක් කිව්වත් අදහසක් පටස් ගාලා එන්නේ හිනා වෙලා සාරි ඇඳලා ඉන්න ටීචර් කෙනෙක් ගැනනේ. ඇයි? ඔයාලා පුරුදු වෙලා තියෙන්නේ, ඔයාලා වැඩිපුර දැකලා තියෙන්නේ බුම්මන් ඉන්න අය. හරි. එහෙම වෙන්න එපා ජීවිතේ. ඔයාලා කැමති ඉන්නේ හවස ගෙදර ඉද්දි පවා වැඩ ඇරලා ගෙදර එන අම්මා තාත්තා හිනා වෙලා එනවනම්, ඒගොල්ලෝ බුම්මන් එනවනම් ඔයාලා කැමති නෑ. එහෙම තමයි ඕගොල්ලෝ දෙසත් අනිත් අය බලන්නේ. හරි. ජීවිතේ හැම වෙලේම සතුටෙන් ඉන්න, අඩු පීඩනයක ජීවත් වෙන්න. හරි. එතකොට ජීවිතේ ලස්සනට ඉන්න පුළුවන්. ගොඩාක් ප්‍රශ්න විසඳෙනවා පුතේ ජීවිතේ එතකොට. ප්‍රශ්න තියෙන ඒවා හරි ඉක්මනට විසඳිලා යනවා.